මම අද පොක් ඩෙවල් එකක් හදන්න යන්නේ උරුමස් ඩෙවල් එකක්. මම උරුමස් ඩෙවල් එකට උරුමස් ග්‍රෑම් 500ක් ගත්තා. මාළු මිරිස් ග්‍රෑම් 100යි. මාළු මිරිස් මම මෙන්න මේ විදිහට කපාගෙන තියෙන්නේ. ලුණු ග්‍රෑම් 150යි. මම ලුණු මේ විදිහට කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම ගත්තා ඉඟුරු ග්‍රෑම් 10කුයි සුදු ලුණු ග්‍රෑම් 15කුයි. ඊට පස්සේ රම්පෙයි කරපිංචයි ටික ටික ගත්තා. ඊට පස්සේ ලුණු රස අනුව දා ගන්න. 3-5 කුඩු තේ හැඳි එකයි. මිරිස් කුඩු තේ හැඳි එකයි. කෑලි මිරිස් තේ හැඳි එකයි. ගම්මිරිස් කෑලි තේ හැඳි එකයි. කහ කුඩු තේ හැඳි එකයි. ඔයිස්ටර් සෝස් මේස හැඳි දෙකයි. සෝයා සෝස් මේස හැඳි දෙකයි. එළවලු තෙල් මේස හැඳි 3යි. දෙහි රස අනුව දාන්න මම දෙහි ගෙඩියක් ගත්තා. අපි උරුමස් ටික පැයක් විතර ලුණු කහ මිරිස් එකතු කරලා පදන් ගන්න තියමු. අපි මුලින්ම උරුමස් වලට එකතු කරමු ලුණු තේ හැඳි භාගයක් විතර. තමන්ගේ රස අනුව තමයි එකතු කරගන්න. මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර දාමු අපි ගත්ත ප්‍රමාණය. කහ කුඩු තේ හැඳි භාගයක් විතර. 3-5 කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරමු. අපි ගත්ත ප්‍රමාණය වලින් භාග එකතු කරමු. ඊට පස්සේ තෙල් තේ හැඳක් මේකට එකතු කරමු. ඊට පස්සේ මේ ටික හොඳට අනලා අඩුම වශයෙන් පැයක්වත් මේක තියලා තියෙනවා. ඊට වැඩි වෙලාවක් තියන්න පුළුවන් නම් හොඳයි. අපේ දෙවෙනි පියවර තමයි සුදු ලුණු ඉඟුරු පේස්ට් එක හදා ගන්න එක. අපි ඒකට ඉඟුරු සුදු ලුණු පේස්ට් එකත් හදාගෙන ඉවරයි. අපි දැන් උරුමස් ටික බෙද ගන්න යන්නේ. මේ ඇවිල්ලා තුන්වෙනි පියවර. තෙල් එක රත් වෙලා තියෙනවා. මම මැරිනේට් කරපු උරුමස් ටික තමයි බෙද ගන්න. පැයකමාරක් විතර මම තිබ්බා. දැන් උරුමස් ටික බෙදගෙන ඉවරයි. දැන් මම යන්නේ උරුමස් ඩෙවල් එක හදා ගන්න. පළවෙනියටම තෙල් එකතු කරනවා. දැන් තෙල් රත් වෙලා තියෙන්නේ. මම මුලින් ඊළඟට දාන්නේ තෙල් එක රත් වුණාට පස්සේ සුදු ලුණු ඉඟුරු පේස්ට් එක. මම ලිප මීඩියම් හීට් එකට අඩු කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි එකතු කරනවා රම්පෙයි කරපිංචයි. ලිප තියෙන මීඩියම් හීට් එකේ. අපි ඊළඟට එකතු කරනවා ලුණු ටික. අපි ලුණු ටික එකතු කරලා පොඩ ලුණු ටික තෙලෙන් පොඩක් තැම්බෙන්න ගන්නවා. ඊළඟට එකතු කරනවා මාළු මිරිස් ටික. මම ලුණු එකතු කරලා විනාඩි 2කට පස්සේ තමයි මාළු මිරිස් දැම්මේ. මම මාළු මිරිස් එකතු කරලා හරියට විනාඩියකින් වතුර තේ හැඳි 2ක් විතර දා ගන්නවා. ඊට පස්සේ එකතු කරනවා කහ. මිරිස් කුඩු, කෑලි මිරිස් කුඩු, 3-5 කුඩු, ගම්මිරිස්. දැන් මේක හොඳින් කලවම් කරනවා. දැන් එකතු කරනවා උරුමස් ටික. ඊට පස්සේ හොඳින් කලවම් කරලා අපි සෝයා සෝස් ටික දානවා. ඊට පස්සේ ඔයිස්ටර් සෝස් ටික දානවා.
ඊට පස්සේ මම ලුණු රස බලලා ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරනවා. ඔයගොල්ලන්ට ඒකේ රස අනුව ලුණු එකතු කරගන්න. හරියටම උරුමස් එකතු කරාට පස්සේ මම ඒකම සෝයා සෝස් උයි ඔයිස්ටර් සෝස් උයි එකතු කරා. ඒ ටික ඔක්කොම එකතු කරලා මම හරියටම තියාගත්තේ විනාඩි 2යි. දැන් උරුමස් ලෙවල් එක හරි. ඔකටත් හදලා බලන්න. හදලා රස බලන්න. මගේ YouTube channel එකට subscribe කරගන්න. like එකකුත් දාන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. දැන් මගේ උරුමස් ලෙවල් එක හදලා ඉවරයි. ඔකටත් හදලා බලන්න. මම මේ දෙහි ටිකක් එකතු කරන්නේ. දෙහි තමන්ගේ රස අනුව එකතු කර ගන්නවා. මගේ YouTube channel එක subscribe කරගන්න, like එකකුත් දාන්න. අපි එන්න තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.